සුබ දවසක් කියලා වලවත් අද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. මම අද හිතුවා ඔයාලට කියලා දෙන්න ඕන කියලා වෙනස්ම විදිහකට රෝල්ස් හදන ක්‍රම දෙකක් ඉන්නේ. සාමාන්‍යයෙන් අපි හදන්නේ ස්ප්‍රින් රෝල් ෂීට් වගේනේ. නමුත් මම අද ඔයාලට කියලා දෙනවා ගෙදරදීම ක්‍රම දෙකකට හදන විදිහ. ඉතින් බලමු කොහොමද අපි මේක හදන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් අපේ channel එක subscribe කරේ නැත්නම් දැන්ම subscribe කරන්න. එගින් bell icon එක click කරලා තියාගත්තොත් අපේ වීඩියෝ එක දාපු සැනින් ඔයාලට notification එකක් ඒවි. ඉතින් වීඩියෝ එක පැත්තට ගිහිල්ලා බලමු අපි මේ රෝල්ස් වර්ග දෙක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම අද අපේ රෝල්ස් හදාගන්න කලින් ඉස්සෙල්ලාම අද අපි හදාගමු අපේ ෆිලින් එක. ඉතින් අපරම අපේ ෆිලින් එක සඳහා මොනවද අපිට ඕන වෙන්නේ කියලා. ඉතින් මම මෙතන අරන් තියෙනවා සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි දෙකක් තම්බල පොඩි කරලා. ලොකු බීලුණු ගෙඩි දෙක තුනක් තියෙනවා. මේක කුඩාවට මම කපාගෙන තියෙන්නේ. ඔයාලට තව ටිකක් කෑලි හැපෙන්න ඕන වගේ නම් තව ටිකක් ලොකුවට කපාගත්තට කමක් නැහැ. ඉතින් පොඩි සෙමන් ටින් එකක් අරන් තියෙනවා. ඒකේ මම කටු ඔක්කොම අයින් කරගෙන තියෙන්නේ. තම්පි කරපිංච ස්වල්පයක්. ඉංග්‍රීසි සුදුලුණු මම මෙතන මේස හැන්දක් අරන් තියෙනවා. කුරුදු පොතු ස්වල්පයක් මම පොඩ්ඩක් කොටාගෙන තියෙන්නේ. 3-5 මේස හැන්දි භාගයක්. රසායන ලුණු ගම්මිරිස් තේ හැඳි භාගයක්, කහකුරු තේ හැඳි කාලක්, ඒ වගේම තෙල් ස්වල්පයක්. තව මම මෙතන අරන් තියෙනවා සීනි තේ හැඳි භාගයක්. ඔයාලට පුළුවන් ඔයාලා කැමති නම් මේකට තව එළවලු උනත් එකතු කරගන්න. ඉතින් බලමු අපි මේ මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ තඹ ගත්ත අලවලට අපි මේ සෙමන් ටික දාලා හොඳින් පොඩි කරගන්නවා මේ විදිහට. ඉතින් මේ විදිහට මේ ටික හොඳට ඔයාලා මිශ්‍ර කරගන්න. එතකොට අපේ මේ මිශ්‍රණය හදාගන්න අපිට ලේසියි. දැන් අපි බලමු අපි ෆිලින් එක හදාගන්නේ කොහොමද කියලා. ඔයකට අපේ තෙල් ටික රත් වෙගෙන එනකොට ඒකට ඉඟුරු සුදුරුවෙන් එකතු කරගන්නවා. ඉඟුරු සුදුරුවන් මේ විදිහට හොඳින් ටෙම්පරා දුන්නාට පස්සේ මම ඒකට අපේ බීලුන් ටික එකතු කරගන්නවා. ඊළඟට මම මේකට කුරුළු රම්පි කරපිංචු එකතු කරලා හොඳින් කවලම් කරගන්නවා. ලුණු ටික හොඳින් ටෙම්පරා දුන්නාට පස්සේ මම මේකට තුන පහ කහ මිරිස් රසායන ලුණු කරගන්නවා. ඊළඟට අපි මේකට අපේ අල්ල සමන් මිශ්‍රණය එකතු කරගන්නවා. ඒක අපේ ලුණු මිශ්‍රණයත් එක්ක හොඳින් මිශ්‍රණ විදිහට මේක හොඳින් කවලම් කරගන්න. ඉතින් මම දැන් අන්තිමේට අපේ සීනි ටික එකතු කරගන්නවා. මේ සීනි දානකින් අපේ මේ මිශ්‍රණය වැඩි වෙලාවක් තියාගන්න පුළුවන්. දැන් සීනි ටිකත් හොඳට කවලම් කරගත්තට පස්සේ දැන් අපේ මිශ්‍රණය හදලා ඉවරයි. ඉතින් අපි බලමු අපේ පළවෙනි මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. අතන මම අද මිශ්‍රණ දෙකකින් තමයි අපේ මේ රෝල්ස් හදන්නේ. ඉතින් ඒ කියන්නේ ක්‍රම දෙකකට රෝල්ස් හදන විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු අපේ පළවෙනි ක්‍රමය මොකක්ද කියලා. ඉතින් ඒකට මම අරන් තියෙනවා වතුර, ඒ වගේම පාන් පිටි කෝප් එකමාරක් රසායන ලුණු. බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මේකට මුලින්ම වතුර ටිකෙන් ටික මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මේ මිශ්‍රණයට ඕන නම් බිත්තරයක් වුණත් එකතු කරගන්න. ඉතින් මේ විදිහට අපි වතුර දාලා ටිකක් දියාරුත් නැති ගණන්කමක් නැති පදමට තමයි අපි මේ අපේ බැටර් එක හදාගන්න ඕන. මම දැන් එකට රසායන ලුණු දාගන්නවා. ඉතින් ඔන්න දැන් අපේ පළවෙනි බැටර් එක අපි හදලා ඉවරයි. බලමු මේ බැටර් එකෙන් කොහොමද රෝල්ස් හදාගන්නේ කියලා. ඉතින් මම දැන් අපේ රොටිය තැටිය රත් වෙන තියලා තියෙන්නේ. ඒක තෙල් ටිකක් හොඳින් තවර ගත්තට පස්සේ මම දැන් ඒක දානවා. ඉතින් මේ විදිහට අපේ පැන්කේක් එක හැදුනට පස්සේ මේක මේ විදිහට දාගන්නවා. ඊළඟට අපේ මේ මිශ්‍රණය පිළින් එකෙන් ටිකක් මේ විදිහට තියාගන්නවා. තියලා මේ විදිහට නමන්න ඕන.
මේ විදිහට අපි මේක හදා ගන්නවා. මේ විදිහට අපි ඉතුරු ටිකත් අපි හදාගමු. මතක ඇතුව අපි මේක හදාගන්න මේ විදිහට ඔතා ගන්න ඕන. අපි මේ පැන්කේක් එක පිපෙන් බාපු ගමන්මයි රසනේ පිටිම තමයි අපි මේක මේ විදිහට ඔතා. ඉතින් මම අපේ පිටි බැටර් එකෙන් ටිකක් ඉතුරු කරගත්තා. මොකද ඔයාලා දන්නවා දැන් අපි රෝල්ස් හදනකොට බැටර් එක ගිල්ලලා ඊට පස්සේ පාන් කුඩු වල දවටලා තමයි. ඉතින් ඒකට තමයි මම අපේ බැටර් එකෙන් ටිකක් ඉතුරු කරගත්තේ. ඉතින් මේ තියෙන පාන් කුඩු අඩු පුළුවන් මේකට බිස්කට් කුඩුණත් ගන්න. දැන් බලමු අපි ඊළඟට කරන්නේ මොකද්ද කියලා. මම මුලින්ම මේ විදිහට රෝල්ස් එකක් අරගෙන ඒක මේ බැටර් එකේ හොඳට දවටනවා. ඉදිරියට ගිල්ලුවට පස්සේ පාන් කුඩු එකේ මේ විදිහට දවට ගන්න ඕන. මේ විදිහට ඉතින් දවට ගත්තට පස්සේ මම ඒක මේ වගේ ට්‍රේ එකකින් තියාගන්න. දැන් මම මේ විදිහට අපේ ඔක්කොම රෝල්ස් ටික බැටර් එකේ දවටලා පාන් කුඩු ටික තවර ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ විදිහට හදාගත්ත අපේ රෝල්ස් ටික. ඉතින් දැන් අපිට කරන් තියෙන්නේ මේ ටික හොඳින් ගැඹුරු තෙලේ රන්වන් පාට වෙනකම් බැද ගන්න. මේ තියෙන්නේ අපි අපේ පළවෙනි මිශ්‍රණයෙන් හදාගත්ත රෝල්ස් ටික තමයි. දැන් අපිට තියෙන ඊළඟට අපේ දෙවෙනි මිශ්‍රණය හදලා රෝල්ස් ටික හදාගන්න. ඉතින් අපි ඊළඟට බලමු අපේ දෙවෙනි පිටි මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අපිට ඕන වෙනවා වතුර, ඒ වගේම පාන් පිටි කෝප්ප දෙකක්, රස අනුව ලුණු මං අරන් තියෙනවා. දැන් බලමු අපි මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මේ වගේ භාජනයක් අරගෙන ඒකට අපේ පාන් පිටි ටික දාගන්නවා. එකට ඔයාලගේ රස අනුව ලුණු දාගන්න. මම මෙතන ලුණු තේ හැන්දක් එකතු කරනවා. ඊළඟට මේකට වතුර ටිකෙන් ටික එකතු කරගන්න ඕන. එතන මම මේ මිශ්‍රණය මීට කලින් ඔයාලට හදලා තියෙනවා. ඔයාලට මතක ඇති කොත්තු රොටි පරාට වගේ හදන පිටි මෝලිය මම ඔයාලට හදන විදිය කියලා දුන්නා. මම මේ හදන්නේ ඒ පිටි මිශ්‍රණයම තමයි. ඔයාලට පුළුවන් වුණා මේ වීඩියෝ එක බලලා උනත් මේ පිටි මිශ්‍රණය හදාගන්න. ඉතින් මේ විදිහට අපි අපේ පිටි මෝලිය හොඳින් අනාගත්තට පස්සේ ඒක මේ විදිහට බෝලයක් වගේ හදාගෙන පිට පොල් තෙල් ටිකක් දාලා මේ විදිහට හොඳින් වටේටම පොල් තෙල් අතගා ගන්න. පොල් තෙල් හරි එළවලු තෙල් උනත් කමක් නැහැ. නැත්තම් අපේ මේ පිටි මෝලිය පිපෙන්නේ නැතුව වේලෙන්න බලන. ඒකින්ද හොඳින් පොල් තෙල් අතගා ගන්න ඕන. ඊට පස්සේ අපි මේක අහලා පිනකින් අහලා විනාඩි 45ක් විනාඩි 45ක් පැයක් විතර තියාගන්න ඕනේ. ඊට පස්සේ බලමු කරන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ අපේ මිශ්‍රණය. මම දැන් මේකෙන් මේ වගේ සාමාන්‍ය ප්‍රමාණයේ බෝල හදා ගන්නවා. අපි හදාගත්ත පිටි ගුලිය වටේට පිටි බෝලේ වටේට හොඳින් තෙල් ටිකක් ගාගත්තා. ඒ විදිහට මම දැන් මේ විදිහට පොඩි පොඩි බෝල හදා ගන්නවා. ඉතින් මේ විදිහට අපි ඔක්කොම බෝල ටික විතර හදාගත්තට පස්සේ අපි දැන් මේ විදිහට පියනකින් හොඳින් අහලා නැවතත් පැය භාගයක් තියන්න ඕන. ඉතින් පැය භාගයකට පස්සේ මම අපේ මේ පිටි මිශ්‍රණය මේ විදිහට පිටි මෝලියක් අරගෙන ඒක හොඳට තෙල් ගා ගන්නවා. දැන් අපි මේක හොඳින් තුනී වෙනකන් මේ විදිහට රෝල් කරන්න ඕන. ඉතින් මේ විදිහට හොඳට තුනී වෙනකන් අපි අපේ රොටිය හදා ගන්න ඕන. ඒක මේ විදිහට දෙපැත්ත දාලා
හරි. ඉතින් මේ තමයි ලේන්සු රොටිය. දැන් සාමාන්‍යයෙන් ඔයාලට මීට වඩා ලොකු තැටියක් තියෙනවා නම් ඔයාලට මේ රොටිය මීට වඩා ලොකුවට හදා ගන්න පුළුවන්. මොකද දැන් අද හදන රෝල්ස් නිසා මම මේක පොඩියට හදනවා. ඉතින් මම දැන් අපේ රොටි ටික හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට කියන්න දෙයක් තියෙනවා. අතන මේ තියෙන්නේ ලේන්සු රොටි. ඔයාලට පේනවා ඇති මේක හරිම තුනි. ඒ වගේම ඔයාලට පුළුවන් මේ රොටිය හදලා ගෙදර කොත්තු වුණත් හදා ගන්න. මම ඔයාලට ඊට පස්සේ වීඩියෝ එකකින් කියලා දෙන්නම්. ඉතින් මම අරගෙන තියෙනවා මෙතන පාන් පිටි මේස් හැඳි දෙකක් විතර. මම දැන් ඒකට මේ විදිහට වතුර චුට්ට දාගෙන පොඩ්ඩක් ඝනකම චූටි බැටර් එකක් හදා ගන්නවා. ඉතින් අපි මෙන්න මේ වගේ මේ විදිහට තමයි ඒක හදා ගන්න ඕන. ඉතින් දැන් බලමු පිටි බැටර් එක මිශ්‍රණය පාන් කුඩු තියෙනවා. ඒ වගේම අපේ රොටි ටික තියෙනවා. දැන් බලමු අපි හදන්නේ කොහොමද කියලා. මම මේ විදිහට අරගෙන අපේ මිශ්‍රණය ටිකක් දා ගන්නවා මේකට. මේ විදිහට නමලා මේ විදිහට මේක රෝල් කරන්න ඕන. මම පේනවා මෙතන අග්ගිස්ස මම දැන් හදාගත්ත මේ පිටි මිශ්‍රණය යාන්තමට මේක මේ විදිහට කවර ගන්න ඕන. ඊපස්සේ එහෙම කරලා මම දැන් එක මේ හරියෙන් තියා ගන්නවා. ඊට පස්සේ අපිට කරන් තියෙන ටික සාමාන්‍ය අපි දැන් කලින් කරපු විදිහටම තමයි. ඉතින් මේ තියෙන්නේ අපි දැන් දෙවෙනියට හදාගත්ත අපේ රොටි මිශ්‍රණයෙන් හදාගත්ත අපේ රෝල්ස් ටික. ඉතින් ඒ වගේම මෙන්න තියෙනවා අපි කලින් හදාගත්ත අපේ අපි අර හදාගත්ත පැන්කේක් මිශ්‍රණයෙන් හදාගත්ත අපේ රෝල්ස් ටික. ඉතින් මේ දෙක ඇත්තටම වෙනසක් තියෙනවා. මොකද මේක ටිකක් සොෆ්ට් එකට තියෙන එකක්. නමුත් මේක ක්‍රිස්පියට තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් ඒ වගේම මේක අපිට ඉක්මනට හදා ගන්න පුළුවන්. මේක ටිකක් කාලය යනවා. නමුත් රසය නම් කිසිම වෙනසක් නැහැ. රස හොඳටම තියෙනවා දෙකේම. ඉතින් ඔයාලත් මේක ගෙදරදී try කරලා බලන්න. මේ දෙකම නැතුණට එකක් හරි ඔයාලා ගෙදරදී හදලා බලන්න ලේසියට. මොකද ඕන කෙනෙක් කැමති මේ වගේ දෙයක් ගෙදර හදාගෙන කන්න. දැන් කඩෙන් කනවට වඩා අපි ගෙදර හදාගෙන කනකොට තියෙන සතුට වැඩි. ඒ නිසා ඔයාලත් මේක try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ වටිනා රසවත් වීඩියෝස් ඔයාලට මම ඉස්සරහට අරගෙන එනවා. ඉතින් ඒ වගේම ඔයාලා මේ සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලගේ වටිනා අදහසුත් පල්ලෙහායින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාලා තවත් කෙනෙක්ට බලන්න share කරන්න. ඉතින් මේ වගේ තවත් ගොඩක් රස වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් ඔයාලට සුබම සුබ දවසක්.